ජේසුස් පිටයි. අදත් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ආදරයෙන් මම ඔබ සමව පිළිගන්නවා. ඉතින් මට හිතුණා අද ඔබට කතා කරන්න කියලා. අපි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ සමග හිටියට සමහර වෙලාවට සමහරුන් ඉවත් වෙනවා. එහෙමත් නැත්නම් හැරි යනවා. එහෙමත් නැත්නම් සමහරු අපි දන්නේම නැතුව එයා වැටි යනවා. නමුත් මෙන්න මේ වචනේ මගේ සිතට අද කතා කළා. අපි පොඩ්ඩක් බලමු. ඔබ හැමදෙනාම දන්නවා මේක. ඔබ දන්නවා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ටැලන්ට් උපමාව. ඔබට මේ කතාව හම්බ වෙනවා මතෙව් 25 14 සිට ඒ ටැලන්ට් උපමාව. ඒ ටැලන්ට් උපමාවේ කියනවා 15 වෙනි පදයේ ඉඳන් එක්කෙනෙකුට ටැලන්ට් 5ක්ද එක්කෙනෙකුට දෙකක්ද එක්කෙනෙකුට එකක්ද බැගින් එකිනෙකාට පුළුවන්කමේ හැටියටදී තමාගේ ගමන ගියේය. ටැලන්ට් 5 ලැබූ තැනැත්තේ එවලේම ගොස් එයින් වෙළඳාම් කොට තවත් ටැලන්ට් 5ක් ඉපදුවේය. මේ ආකාරයෙන් ටැලන්ට් බෙදා දුන්නා. ඒ බෙදා දුන්න හාම්පුතා කොහේ හරි වෙන රටකට එහෙම නැත්නම් වෙන ප්‍රදේශයකට කොහෙට හරි ගියා. ඉතින් එක්කෙනෙක් එවෙලෙම ගිහින් ඒ ටැලන්ට් 5න් තව ටැලන්ට් 5ක් ඉපදුවා කියලා තියෙනවා. එසේම දෙක ලැබුණු තැනැත්තේද තවත් දෙකක් උපදවා ගත්තේය. නමුත් එක ලැබූ තැනැත්තේ ඉවත්ව ගොස් පොළව හාරා තමාගේ ස්වාමියාගේ මිල සංගවා තැබුවේය. ඇත්තටම මගේ සහෝදර සහෝදරිය ප්‍රේමවන්ත හිතවතිය, මේ පදය මගේ හිතට ගොඩක් දැනෙච්ච පදයක්. නමුත් එක ලැබුණු තැනැත්තේ ඉවත්ව ගොස් පොළව හාරා. ඔබට තේරෙනවා ඇති ඉවත්ව ගොස් පොළව හාරා. මේ අපි හැමදෙනාටම පොළවේ ඉන්න දෙවියන් වහන්සේ යම්කිසි ටැලන්ට් එකක් ඔබට මට දීලා තියෙනවා. නමුත් අපි ඒකේ කිසිම ප්‍රයෝජනයක් ගන්න නැතුව ඔහේ නිකන් බලා ඉන්නවා නම් ඇත්තටම පොළවේ යට සංගවලා තිබ්බා වගේ තමයි. සමහරුන් ඉවත්ව ගොස්, සමහරුන් මේකේ ප්‍රයෝජන ගන්නෑ. සමහරුන් ඒක වැඩි කරගන්නවා. ඉතින් ඇත්තටම ස්වාමීන් වහන්සේ එමත් නැත්තම් මේ ටැලන්ට් දුන්න පුද්ගලයා නැවත පැමිණලා ස්වාමී කියනවා ඒ 5 දුන්නාට 1 දුන්නාට පිළිවෙලින් මෙන්න මෙහෙම කියනවා. ඒ හැම කෙනාට අපි මුලින් බලමු මෙහෙම. යහපත් වූ විශ්වාස වූ 16. ඒ යහපත ස්වල්ප දේ ගැන නුඹ විශ්වාස වූ හේයින් බොහෝ දේ කෙරෙහි නුඹ අධිපති කරමේ. නුඹේ ස්වාමීන් වහන්සේගේ ප්‍රීතියට ඇතුල් වෙන්නයි ඔහුට කිව්වේය. ඒ කියන්නේ 5 දුන්න කෙනාට කිව්වා ප්‍රීතියට ඇතුල් වෙන්න කියලා. ඇත්තටම මේ 2 දුන්න පුද්ගලයාට කියනවා නුඹේ ස්වාමීන් වහන්සේගේ ප්‍රීතියට ඇතුල් වෙන්නයි ඔහුට කිව්වේය. මේ දෙදෙනාටම කොපමණ දුන්නත් ස්වාමීන් වහන්සේගේ ප්‍රීතියට ඇතුල් වෙන්න කියලා ස්වාමීන් වහන්සේ කිව්වා. ඔවුන් 2කින් කීයක් ඉපදුවත් 5න් කීයක් ඉපදුවත් ස්වාමීන් වහන්සේගේ ප්‍රීතියට ඇතුල් වෙන්න කිව්වා. පොළොවට සංගෝපු එක්කෙනාගේ එක අරගෙන වෙන කෙනෙකුට දෙනවා කියලා කියනවා. නමුත් මේ ඔක්කොටම වඩා භයානක මේ හැරී ගිය පුද්ගලයා ඉන්නව නේද? ඔබ පොඩ්ඩක් පාතට බලන්න. ඒ පදේම 30 වෙනි පදයට එනකොට ඔබට හම්බ වෙනවා මෙන්න මෙහෙම. මේ මම කතා කරන්නේ මතෙව් 25 30. ඒ නිෂ්ප්‍රයෝජන 16 පිටත අන්ධකාරයේ දමාපල්ලා. මගේ සහෝදර සහෝදරි අන්න ඒක තමයි භයානක. මොකද්ද මේ කියන්නේ? පිටතට දමලා අන්ධකාරය දමන්න. අන්ධකාරය කියන්නේ කොහෙද කියලා ඔබ මා හැමදෙනාම දන්නවනේ. ඉතින් පිටතට අන්ධකාරය දමන්න ඉඩ තියන්න එපා. ඔබට යම් කිසි දෙයක් දෙවියන් වහන්සේ දීලා තියෙනවා නම්, යම් කිසි ටැලන්ට් එකක් දීලා තියෙනවා නම් ඒකෙන් ප්‍රයෝජන ගන්න. ඒක තියාගෙන ඉන්න එපා. තියාගෙන පසුබට වෙන්න එපා. හැරියන්න එපා. පුළුවන් හැටියට ඒකෙන් ප්‍රයෝජන ගන්න. ඉතින්
ඔබ සෑම දිනකට දෙවියන් වහන්සේගේ ආශිර්වාදමත් දිනයක් මම ප්‍රාර්ථනා කරනවා. ඒ සෑම දෙයක්ම ඔබ ප්‍රයෝජනයට ගන්න. දෙවියන් වහන්සේ සෑම වෙලාවෙම ඔබ මා සමග ඉන්න දෙවියන් වහන්සේ. ඔබ සෑම දිනකට ජේසුස් පිටයි.